ආයිබෝන් කියලා පිළිගන්න සියලු දෙනාම. එහෙනම් අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ comparison operators කියලා. comparison operators. මොනවද මේ comparison operators කියලා කියන්නේ? මුලින්ම කතා කරා දැන් operator අපි summary එකක් ගත්තොත් brief එකක් ගත්තොත් operators කතා කරා. ඒකේතර පළවෙනි operator එක විතර අපි ගත්තේ පළවෙනි operator එක විතර අපි ගත්තේ arithmetic operator. දෙවෙනි operator එක විදිහට අපි කතා කරේ assignment operator. ඊට පස්සේ අපි තුන්වෙනි operator එක විදිහට අද කතා කරනවා අපි operator වර්ගයේ විදිහට අපි කතා කරනවා comparison operator. හරිද? එතකොට අද අපි කතා කරන්නේ comparison operators ගැන. මේක තමයි today අද කතා කරන්න යන්නේ මේක. එතකොට comparison operators පාවිච්චි කරන්නේ මොන හරි values දෙකක්. හරිද? මොන හරි values දෙකක් compare කරන්න. සසඳන්න. තමයි comparison operators පාවිච්චි කරන්නේ. හරිද? ඒතර ප්‍රධාන වශයෙන් මුලින්ම අපි බලන දෙයක් තමයි මොකක් හරි සංඛ්‍යා values දෙකක් හිතන්නකො සංඛ්‍යා දෙකක් කියලා. සංඛ්‍යා දෙක සමානද කියලා බලන්න. හරිද? ඒක අපි කරනවා දැන් මම print එකෙන් එක කරලා පෙන්නන්න. print එකක් ඇතුළට දාලා 3 සමානද 5ට. සමානතාවයේ ඇත්තටම programming වල ගොඩක් programming වල පාවිච්චි වෙන්නේ මෙන්න මේ ලකුණ. Python වගේම අනිත් 3 සමානද 5. ඒක මේක තමයි ඕනම් program කියන්නේ Python වල වගේම තව ගොඩක් programming languages වල සමානතාවය බලන්නේ මේකෙන් තමයි. සමාන ලකුණු දෙකකින් තමයි බලන්නේ. අපි තනි සමාන ලකුණක් ගත්තේ මොකටද? තනි සමාන ලකුණක් ගත්තේ assignment operator එකට. හරිද? ඉතින් තනි සමාන ලකුණක් ගත්තේ assignment operator එකට. එතකොට සමාන ලකුණු දෙක ගන්නේ සමානතාවය බලන්න. හරි? ඒතර මේක run කරොත් false කියලා එනවා. ඒ කියන්නේ 3 5ට සමාන නෑනේ. ඒතර false කියලා එනවා. හරිද? ඊට පස්සේ අසමානද කියලා බලන්නේ කොහොමද? අසමානද කියලා බලන්නේ මේකේ. හරිද? exclamation mark එකයි සමාන ලකුණයි පාවිච්චි කරාම අසමානතාවය බලන්න පුළුවන්. මේක run කරලා බලමු. ඔයාලට වෙනවා 3 5ට අසමානයි. ඉතින් ඒක true. ඒක ඇත්ත හින්දා ඉතින් ආයේ උත්තරය ආවා. හරිද? ඊට පස්සේ මේක මොකද ඔයාලා හිතන්නේ? 5.0 ඒක float එකක්. 5 කියන එක int එකක්. එතකොට මේ දෙන්නගේ value එක අතින් ගත්තොත් මේ දෙන්න එකම තමයි. හරි? මෙයා compare කරොත් සමානතාවයෙන් compare කරමු බලන්න. උත්තරේ මොකක් වෙයි කියලාද ඔයාලා හිතන්නේ? true the false. මෙතන තියෙන්නේ float එකක්. මෙතන තියෙන්නේ int එකක්. හැබැයි value එක අතින් මේ දෙන්න සමානයි. හැබැයි මම ඔයගොල්ලන්ට කිව්වා comparison operators පාවිච්චි කරන්නේ values දෙකක් compare කරන්න කියලා. හරිද? හරි එතන data type එක compare වෙන්නේ නැහැ ඇත්තටම. එතකොට මේ values දෙක compare කරොත් මේක උත්තරේ true කියලා එන්න ඕනේ. පැහැදිලිද? true කියලා ආවා. හරිද? එතකොට මේක අර data type එකත් compare කරන්න තියෙන තව operator එකක්. ඒක මම දැන් කතා කරන්න යන්නේ. ඒක ඊළඟ session එකේදී බලන්න data type එකයි value එකයි දෙකම compare කරන්න operator එකක් තියෙනවා. ඒතකොට ඒක ඊළඟ session එකේදී අපි කතා කරමු. එතකොට මේක තමයි comparison operators. හරි? තව තියෙන comparison operators මේ අතර මේක තියෙන සමානතාවය තව තියෙනවා විශාලද කියලා. දැන් මම ගත්තොත් මේක 10 කියලා. 10 විශාලද 5. 10 විශාලද 5. මේක true නේ. මේක true. run කරාම true. හරි? 10 කුඩාද 5. ඊළඟට කුඩාද කියලා බලන්න මේකේ. හරි? 10 කුඩාද 5 false නේ. false නේ.
10 ලොකුයිනේ. හරි 10 කුඩාද 5. ඊට පස්සේ තව මොකද්ද තියෙන්නේ 10 කුඩා හෝ සමාන. මේ කුඩා හෝ සමාන තියෙන්නේ මේක. හරි සමාන ලකුණ හැමතිස්සෙම දාන්නේ ඒ දකුණු අත පැත්තෙන් දාන්න. කුඩා හෝ සමාන less than or equal. එහෙම නැත්නම් greater than or equal. සමාන ලකුණ තියෙන දකුණු අත පැත්තේ. ඒක අමතක කරන්න එපා. සමාන ලකුණ තියෙන අනේ දකුණු අත පැත්තේ. ඒතර greater than or equal මේක less මේක greater than or equal මේක less than or equal. හරිද? එතකොට ඔය operators 6 තමයි comparison operators වල තියෙන්නේ. හරිද? අද අපි කතා කරේ comparison operators ගැන. එතකොට පළවෙනි operator එක තමයි සමානතාවය. දෙවෙනි operator එක තමයි අසමානතාවය. තුන්වෙනි operator එක තමයි comparison operator අතරේ තියෙන තුන්වෙනි operator එක තමයි මොකද්ද? කුඩාද? හතරවෙනි operator එක තමයි විශාලද? ඊට කුඩා හෝ සමානද? ඊට විශාල හෝ සමානද? ඔය 6 තමයි comparison operators වල තියෙන්නේ. එතකොට අදට මේ මෙච්චර තමයි කියන්න තියෙන්නේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මම අර බූල් කියලා data type එකක් ගැන කතා කරානේ මුලදීම. එතකොට ඔයාලට පේනවා මේ comparison operators පාවිච්චි කරලා එන result එක හැමතිස්සෙම boolean value එකක්. පැහැදිලිද? boolean value එකක්. comparison operators පාවිච්චි කරලා එන result එක comparison operators වලට භාජනය කරලා එන result එකක් හැමතිස්සෙම bool value එකක්. හරිද? එතකොට ඒක ඔළුවේ තියාගන්න. මෙතන print උනේ bool value එක. ඉතින් ඒක ඔළුවේ මතකේ ඔයක ඔළුවේ තියාගන්න. එහෙනම් අද ඔච්චරයි. එහෙනම් ඔයාලා ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මොන හරි සජෙෂන් තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා ෂෙයා කරන්න. සබස්ක්‍රයිබ් කරොත් ඔයගොල්ලන්ට මම දාන වීඩියෝස් ඔයාලා ගාවට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. බෙල් අයිකන් එක ක්ලික් කරන්න ඒකට. හරි. එතකොට එහෙනම් ඔයාලගේ සබ්ස්ක්‍රිප්ෂන් වලට එහෙනම් බොහොම ස්තුතියි. එහෙනම් මොකටද සුබ දවසක් ආයිබෝවන්.